හායි යාළුවනේ, කොහොමද? අද ඉතින් හොඳම පරවි දෙන්නෙක් තමයි ගෙනාවේ. එක්කෙනෙක් කළු එක්කෙනෙක් පාකිස්තාන් එකෙක්. මේ දෙන්නත් ඇල්ලුවේ ටවුන් එකෙන් තමයි. දෙන්නටම කහ පාට මුදු දෙකක් දාලා තිබ්බේ. මෙයා පාකිස්තාන්. පාකිස්තාන් ඇස් සුදු හොඳ සතෙක්. හොඳටම උඩ ඉන්න එකෙක්. ගොඩක් මේගොල්ලෝ මේ ටවුමට එන්නේ ඔය අල්ලන්න මේ වහලේ හුරු නැති හින්දා. ඔයගොල්ලෝ හොඳට උඩ ඉන්න සත්තු. ඉන්නේ පාකිස්තාන් එකා. අනික් කෙනා තමයි මේ ඇස් සුදු වලු එක්කෙනෙක්. මේ යාටත් කහ පාට රින් එකක් දාලා තියෙන්නේ. මං හිතන්නේ දෙන්නම එක්කෙනාගෙත් දන්නේ නෑ. එක විදිහටම රින් දාලා තියෙන්නේ. මේ ඇස් සුදු කෙනෙක්. සාමාන්‍යයෙන් අපිට පරවි දෙන්නෙක් බැලුවාම කිව්ව හැකි උඩ යනවද නැද්ද කියලා. මේ දෙන්න හොඳටම උඩ යන සත්තු දෙන්නෙක්. සාමාන්‍යයෙන් ටවුන් එකට බහින්නේ ඔය ගොඩක්ම උඩ යන සත්තු තමයි. ගොඩක් උඩ ගිහින් ඔය වලාකුළකට එහෙම වැවුනාම ගේ හොයාගන්න බැරි සත්තු තමයි ටවුන් එකට බහින්නේ. ටවුන් එකේ අර වල් පරවි ඉන්නවනේ. උන් එක්ක සෙට් වෙලා තමයි ඉන්නේ ඊළඟට. බන් සතා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාගෙන යන්න. මේගොල්ලන්ගේ වංශය වෙනස් නම් පොඩ්ඩක් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔය තියෙන්නේ මුද්ද කහ පාට. මේ මෙයාගේ මුද්ද.